අද අපි බලමු මගේ ෂොප් එකේ තිබ්බ බතික් ෆ්‍රොක්ස් වල ඉතුරු ෆ්‍රොක්ස් ටික තමයි මං අද ඔයගොල්ලන්ට පෙන්නන්නේ. මේකේ තියෙන XL size එක. මේක ඔයාලට රුපියල් 1650ට තමයි තිබුණේ. දැන් මං දෙනවා රුපියල් 1500ට. මේ ෆ්‍රොක්ස් ටික විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. මේකේ XL size තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ඉස්සරහා ඩිසයින් එක තියෙන්නේ. මේක ගොඩාක් උස කෙනෙක් නම් ඉතින් හාෆ් ලොං වගේ, මේ සාමාන්‍ය කෙනෙක්ට ලොං ලොං ඒ කියන්නේ දිග පොඩ්ඩක් දිගට තියෙනවා. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ රෙඩ් එක. ඒකෙත් මේක බතික් ෆ්‍රොක් එකක්. බතික් මැටීරියල් එකෙන් තමයි කරලා තියෙන්නේ. මේකෙත් තියෙන XL size එක ඔයාලට ගන්න පුළුවන්. මේකත් අර විදිහම තමයි. පිටිපස්ස මෙන්න මේ විදිහට තියෙන්නේ. ඉස්සරහ අර විදිහට ඩිසයින් එකක් තියෙනවා. මේ ෆ්‍රොක්ස් හතර විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. ඕන මැසේජ් එකක් දාන්න. මෙන්න මේ ෆ්‍රොක්ස් දෙකේ නම් තියෙන්නේ ලාජ් සයිස් දෙකක් විතරයි. මෙන්න මේ විදිහට තමයි ඒකේ අත තියෙන්නේ. මෙන්න මේ විදිහට පොඩි ඩිසයින් එකක් ගිහිලා තියෙනවා. ඒ කියන්නේ නිකම්ම අතක් නෙවෙයි. ඊට පස්සේ කර තියෙන්නේ මේ විදිහට පොඩි මොකද්ද කොලර් එකක් එක්ක. මේ විදිහට තමයි ඒකේ පිටිපස්ස තියෙන්නේ. මේකෙත් මේ රෙඩ් එක විතරයි තියෙන්නේ ලාජ් සයිස් එකෙන්. ඊට පස්සේ මෙන්න මේ ඩාර්ක් බ්ලූ එක තියෙනවා. ඒකේ ඩිසයින් එක නම් මාර ලස්සනයි. ඒකෙත් තියෙන්නේ ලාජ් සයිස් එක විතරයි. ඒකෙත් අර විදිහ තමයි, ඔක්කොම ඩිසයින් එක විදිහයි. ඒකත් රුපියල් 1500යි. ඔයාලට මේ ෆ්‍රොක්ස් හතර විතරයි ගන්න තියෙන්නේ. මේ එකක් ඔයගොල්ලන්ට රුපියල් 1500කට ගන්න පුළුවන්. ඩෙලිවරි රුපියල් 400ක් ඇඩ් වෙනවා. ඉතින් ඕන අය මට WhatsApp එකට ස්ක්‍රීන් ෂොට් එකක් එක්ක මැසේජ් එකක් දාන්න.